data ටිකක් කරගන්න ඕන එකේ මේ දීලා තියෙනවා මෙන්න මෙතන මේ කියන්නේ ඒගොල්ලෝගේ කම්පියුටර් ෂොප් එකේ තියෙන ලැප්ටොප් වල data ටික මෙතන දීලා තියෙනවා අපි ඉස්සෙල්ලා මේ ටික ඇඩ් කරගෙන ඉමු අපේ database එකට ඒකට ID එක තියෙනවා brand එකේ model එක Canadian country පහක් තියෙනවා price එක දීලා තියෙනවා 175 select දීලා තියෙනවා ASUS model එක තමයි quantity එක තියෙනවා 10ක් price එක 3,80,000
මේක ඩිලීට් කරගන්න තියෙන්නේ. ඩිලීට් කරගෙන ඉවරයි. ඊට පස්සේ කියන්නේ ඊට පස්සේ තියෙන්නේ මෙතන තුන්වෙනි ප්‍රශ්නය. තුන්වෙනි ප්‍රශ්න වලින් කරේ product table insert the data insert කරන්න තියෙන the owner of this store has identified the Lenovo brand as the least sold computer brand is company. මේකට අන්තිමට විදිහට කම්පියුටර් එක තමයි මේගොල්ලෝ මේ Lenovo brand එකකින්. ඒතකොට he has decided to remove the Lenovo brand from his store. ඉතින් මේ පස්සේ මේ කියනවා මේ Lenovo කියන brand එක මේ මෙයාගේ database එකකින් අයින් කරන්න ඕනේ. ඉතින් කියන්නේ ඒකට අවශ්‍ය මේ query statement එක ලියන්න කියලා. ඊට පස්සේ ඊළඟට කියනවා the Asus brand may look it is no longer manufactured. ඒකට මේ කියනවා මේ ROG කියන මේ brand එක තවදුරටත් මේ manufacture කරන්න නැහැ. ඉතින් ඒකින්ද ඒකත් මේ table එකකින් අයින් කරන්න ඕන query එක තමයි අහන්නේ. අයියා බලමු මේක කොහොමද කරන්නේ කියලා. ID එකේ තියෙන 4නේ. එතකොට අපි බලමු අයින් කරන්න තියෙන. එතකොට අපි delete from අහම ගන්න මේ ඊපස්සේ මේ database එකේ නම එතකොට තියෙන්නේ next computer එකේ table එකේ යන තියෙන product table එකේ product කියන table එකෙන් beer කරන්න කියලා කියනවා. මෙන්න මේ Lenovo game brand එක. එතකොට මේකේ product in table එකේ කොහෙද තියෙන්නේ කියන තමයි අහන්නේ. කොහෙද අපි මේකේ ID එක දෙන්නේ. ID සමාන වෙන්න ඕන 4ට. හරි. දැන් මෙන්න මෙතන අපේ Lenovo 4 වෙනි කියන එක ID එකත් එක අයින් වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ අහලා තියෙන්නේ මේ ROG කම්පියුටර් එකත් අයින් කරන්න ඕන. ඒකට ඒකේ model name එක තමයි මේක. ඒකත් අයින් කරලා දාන්න. එතකොට මේකේ තියෙනවා මෙතන ID එක අපි දුන්නේ. ඒ ID එක ලියන model name එක දිනවා. model මොකද ඒ වගේ model එකයි තියෙන්නේ. මෙතන Lenovo brand එකත් එකයි තියෙන්නේ. අපිට මෙතන ඕන නම් ඉස්සෙල්ලා brand එක දෙන්නත් තිබ්බා. අපි ඉස්සෙල්ලා data වල ඇති දැන් මේක එතනින් අයින් වෙලා තියෙනවා. දැන් කියලා තියෙන විදිහට මෙන්න අපි මේක අයින් කරා. අනවශ්‍ය ඒගොල්ලන්ට අනවශ්‍ය